මේ වැඩසටහනේ සමහර දේවල් ඔයගලන්ට ඉංග්‍රීසි ඉගෙන ගන්න විතරක් නෙමෙයි ඔයගලන්ගේ පර්සනැලිටි එක, පෞරුෂය, ඒතර ඔයාලගේ කැරක්ටර් එක, චරිතය අප්ග්‍රේඩ් කරගන්න, ඉහළ තැනකට පත් කරගන්න ඔයගලන්ට උදව් වේවි. Excuse me? Excuse me. Excuse me. Excuse me. Excuse me. Excuse me. මේ excuse me කියන එක ඔයගොල්ලෝ නිතරම භාවිතයට ගත යුතු එක්ස්ප්‍රෙෂන් එකක්. මේක පාවිච්චි කරන අවස්ථා 9ක් මම අද ඔයගලන්ට මේ වැඩසටහනේදී කියලා දෙනවා. මම තිමිර අංජන, මේ හරි ලේසි ඉංග්‍රීසි YouTube channel එක. අපි එහෙනම් වැඩේ පටන් ගමු. අංක 1. අපිට excuse me phrase එක පාවිච්චි කරන්න පුළුවන් තව කෙනෙක්ගේ අවධානය ගන්න. ඒ කියන්නේ උදාහරණයක් විදිහට හිතන්න ඔයා පාරේ යනකොට පාරේ ඉන්න මිනිස්සෙකින් ඔයාට කොහෙට හරි යන පාර අහන්න ඕනේ වෙනවා. දැන් මෙයා ඉන්නේ වෙන පැත්තක් බලාගෙන. නැත්නම් ෆෝන් එක ඔබ වෙන්න පුළුවන්. මොකක් හරි යාගේ වැඩක යෙදිලා. ඔයා එයාගෙන් මේ ප්‍රශ්නේ අහන්න කලින් මේක ඉංග්‍රීසියෙන් ඇහුවත් සිංහලෙන් ප්‍රශ්නේ ඇහුවත් ඔයා මුලින් එයාගේ අවධානය ඔයාගේ පැත්තට යොමු කරගන්න ඕනේ. ඉතින් මේකට හොඳම දේ තමයි ඔයගොල්ලෝ ඊළඟට මොන භාෂාවෙන් ප්‍රශ්නේ ඇහුවත් excuse me කියලා මුලින් කියලා එයාගේ අවධානය ඔයාගේ පැත්තට යොමු කරගන්න එක. ඊට පස්සේ ඔයාගේ ප්‍රශ්නේ අහන්න පුළුවන්. Excuse me, where can I find Adrian Helmsley? බලන්න මෙයා කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් අහනවා. Excuse me, where can I find Adrian Helmsley? Excuse me, මට Adrian Helmsley කොහෙද හම්බෙන්න පුළුවන්? එයා කොහෙද ඉන්නේ කියලායි මෙතනින් අහන්නේ. එතකොට මේකත් බලන්න. Excuse me. I'm looking for Mr. Stark. එයා කියනවා excuse me, I'm looking for a Mr. Stark. මම Stark කියලා මහත්තයෙක් හොයන්නේ කියලායි කියන්නේ. I'm looking for Mr. Stark කියලා මම Mr. Stark හොයන්නේ. Stark මහත්තයව හොයන්නේ. I'm looking for a Mr. Stark කිව්වහම මේ Stark කියලා එක්කෙනෙක්ව හොයන්නේ කියලායි මෙතනින් අදහස එන්නේ. ඕනනම් ඔයාලට මේක ලංකාවේ කෙනෙක් එක්ක කතා කරද්දී මේ excuse me කියලා ඊළඟට සිංහලෙන් වුණත් ඔයාගේ ප්‍රශ්නේ අහන්න පුළුවන්. Excuse me, පුස්තකාලයට යන පාර කියන්න පුළුවන්ද? Excuse me, how can I get to the library? ඔයගොල්ලෝ රෙස්ටෝරන්ට් එකකට එහෙම ගිහිල්ලා මේකේ ඉන්න වේටර් කෙනෙක් ඔයගොල්ලෝ ළඟට අඬ ගහගන්නේ කොහොමද? මම කියන්නේ සිංහලෙන් කොහොමද අපි වේටර්ගේ අවධානය යොමු කරගන්නේ? වේටර් කියලා කෑ ගහනවාද? මෙතනදී අපි වේටර් එක්ක ඊළඟට සිංහලින් කතා කරත් ඉංග්‍රීසියෙන් කතා කරත් එයාගේ අවධානය යොමු කරගන්න ඔයගලන්ට කියන්න තියෙන හොඳම දේ තමයි excuse me කියන එක. Excuse me. Everything's all right. Excuse me. හරි. දැන් මෙහෙම හිතන්න. ඔයා පාරේ ඔහම ඔයාගේ වැඩක් බලාගෙන ඉන්නකොට කෙනෙක් ඇවිල්ලා ඔයාට කියනවා excuse me කියලා. මේකට ඔයා කොහොමද ප්‍රතිචාර දක්වන්නේ? මෙතනදී ඔයගොල්ලෝ ඇත්තටම මුකුත් කියන්න අවශ්‍ය නැහැ. ඔයාට excuse me කියලා කතා කරපු මනුස්සයගේ මූණ දිහා බැලුවම ඇති. එහෙම නැත්තම් ඔයාට ඕනනම් yes කියලා කියන්න පුළුවන්. අංක 2. මේ excuse me කියන එක ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. තව කෙනෙක්ට ඔයාට යන්න ඉඩ දෙන්න කියලා කියන්නේ. දැන් ඔයා කොහේ හරි දැන් යන ගමන් ඉන්නේ. මෙතන ගොඩක් සෙනග ඉන්නවා. ඉඩ නැහැ. ඔයාලට මේගොල්ලෝ අතරින් යන්න ඕනේ. සමහර අය නම් ඉන්නවා තල්ලු කරලා දාලා යන කට්ටිය. ඒක හොඳ දෙයක් නෙමෙයි. ඉතින් මෙන්න මේ අවස්ථාවේදී ඔයගොල්ලන්ට වෙන මොකුත් කියන්න ඕනේ නැහැ. ඔයගොල්ලන්ට සිංහලෙන් මට පොඩ්ඩක් ඉඩ දෙන්න කියන එක වෙනුවට ඔයාලට කියන්න පුළුවන් excuse me. ඔයාලා ලොකු crowd එකක් මැද්දේ, ඒ කියන්නේ ලොකු සෙනගක් මැද්දෙන් යනවා නම් ඔයගොල්ලන්ට හදිස්සියක් නම් ඔයගොල්ලන්ට කීප සැරයක්ම මේ විදිහට ඔයගොල්ලන්ගේ ඉස්සරහින් හම්බෙන අයට excuse me කියලා කිය ඉඩ හදා ගන්න සිද්ධ වෙයි. Excuse me. Excuse me. Excuse me. එයනෝ ඇත්තට මේ විදිහට excuse me කියන එක හොඳ පුරුද්දක්. good manners කියන ගොඩට තමයි වැටෙන්නේ. ඉතින් පුංචි ළමයිටත් මේ දේවල් කියලා දෙන එක වැදගත්. අනික අතට හිතන්න දෙන්නෙක් කතා කර කර ඉන්නවා. මේ දෙන්න අතර මැද්දෙන් වාට යන්න සිද්ධ වෙනවා නම් ඔයා එතන excuse me කියාගෙන යන එක හොඳ පුරුද්දක්. අංක 3. අපිට excuse me පාවිච්චි කරන්න පුළුවන් තව කෙනෙක් කියපු දෙයක් ඇහුනේ නැත්තම්. උදාහරණයක් විදිහට හිතන්න ඔයා ඉයර්ෆෝන් එකක් ගහගෙන සින්දුවක් අහා ඉන්නවා. ඔයා ළඟට ඇවිල්ලා මිනිස්සු මොකද්ද කියනවා. ඔයාට මොකුත් ඇහෙන්නේ නැහැ. ඔයාට ඉයර්ෆෝන් එක ගලවලා excuse me කියලා කියන්න පුළුවන්. මෙතනින් අදහස් වෙන්නේ මේ කියපු දේ ඇහුනේ නැහැ. තව පාරක් කියන්න කියන එක. British English වලින් sorry නැත්නම් pardon නැත්නම් pardon please
කියලා කියනවා. කියන්නේ කෙනෙක් කියපු දෙයක් ඔයාලට ඇහුන්නේ නැත්තම් මට ඇහුනේ නැහැ ආපහු කියන්න කියන අර්ථය තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඔයාලට excuse me කියන එකත් මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. මේකේ තේරුම සාමාන්‍යයෙන් මට ඇහුනේ නැහැ. ආයි පාරක් කියන්න කියන තේරුම. 4. හරි. මේ භාවිතය ගැන කියන්න මම මුලින් උදාහරණයක් අරගෙන ඉන්නම්. බලන්න මේ වීඩියෝ ක්ලිප් එක. So, you want to go overseas? Kill some Nazis. Excuse me? බලන්න මේ මිනිස්සු එකපාරටම ඇවිල්ලා කියනවා. So, you want to go overseas? ඉතින් ඔයාට රට යන්න ඕනේ. overseas කියන්නේ මුහුදින් ඈතට තියෙන ඕන රටක් ගැන කියන්න අපි overseas කියලා කියනවා. ඔයාට රට යන්න ඕනේ. Kill some Nazis. Nazis ලා කියලා ඇඳින්නේ හිට්ලර් යටතේ හිටපු ජර්මන් කාරයින්. ඉතින් එකපාරට මෙහෙම කිව්වහම අනිත් මිනිස්සයා මේකට උත්තර දෙනවා excuse me. මෙතනදී මෙයා excuse me කියලා කියන්නේ මේ කියපු දේ ඇහිච්ච නැති හින්දා නෙමෙයි. මෙයාට හිතා ගන්න බෑ මොකද්ද මේ කියන්නේ කියලා. එයාලු කවුරු හරි කෙනෙක් ඔයාව කන්ෆියුස් වෙලා යන නිකන් ඕගොල්ලන්ගේ අඳුන් කුඳුන් වෙලා යන විදිහේ දෙයක් කිව්වොත් නැත්නම් ප්‍රශ්නයක් ඇහුවොත් ඕගොල්ලන්ට excuse me කියලා කියන්න පුළුවන්. වෙනත් විදිහට කිව්වොත් කෙනෙක් එකපාරටම ඔයාට කියන දෙයක් ඔයාට තේරෙන්නේ නැත්තම් සිංහලෙන් අපි මොකක් කියලා කියනවා නේද? අන්න ඒ වෙනුවට අපි ඉංග්‍රීසියෙන් excuse me කියලා කියන්න පුළුවන්. මේ වෙනුවට ඕගොල්ලන්ට මේ what කියලා කියන්නත් පුළුවන් මේ අවස්ථාවේදී. හැබැයි ඒක එච්චර ආචාරශීලී නෑ. නිකන් ඔයාට යකා නැගලා කිව්වා වගේ තේරුමක් එනවා. what කියලා කිව්වහම. තව උදාහරණයක් ගත්තොත් මේක යටතේම How much? Excuse me? How much for the car? මෙතන මේ මිනිස්සයා එකපාරටම අහනවා how much කියලා. කීයද කියලා අහන්නේ. මේ අනිත් කෙනාට හිතා ගන්න බෑ මොකක් ගැනද මෙයා මේ කියන්නේ කියලා. මෙයා කියනවා excuse me. ඊට පස්සේ අර මුලින් කතා කරපු මිනිස්සයා ආපහු පැහැදිලි වෙන්න කියනවා how much for the car. කාර් එක කීයටද විකුණන්නේ කියලා මෙයා මෙතනින් අහන්නේ. හරි. 5. ඉස්සෙල්ලා මම කිව්වා ඔයාට කෙනෙක් කියපු දේ ඇහුනේ නැත්තම් excuse me කියලා කියන්න පුළුවන්. ඊළඟට කිව්වා කෙනෙක් කියන දේ ඇහෙනවා ඔයාට. හැබැයි යා මොකක්ද මේ කියන්නේ කියලා ඔයාට එච්චර පැහැදිලි නෑ. ඔයා කන්ෆියුස් වෙලා. එතනදිත් ඕගොල්ලන්ට excuse me කියලා කියන්න පුළුවන්. මේ අවස්ථා දෙකේම ඕගොල්ලන්ගේ හිතේ තරහක් එහෙම මුකුත් නැහැ. තව අවස්ථාවක් තියෙනවා. ඒ තමයි 5 වෙනි භාවිතේ. කෙනෙක් ඕගොල්ලන්ට කියපු දෙයකට ඕගොල්ලන්ට තරහ ගිහිල්ලා. සිංහලෙන් අපි සමහර වෙලාවට කියනවානේ මොකද්ද ඔහේ කිව්වේ? මෙන්න මේ තේරුමින් අපිට excuse me කියලා කියන්න පුළුවන්. බලන්න මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක. I make more money than you. Excuse me? බලන්න මෙයා කියනවා I make more money than you. මම ඔයාට වඩා සල්ලි හොයනවා. මේ මහත්තයා නෝනට කියන්නේ. නෝනට එතකොට තරහ යනවා. මේගොල්ලෝ මේ වෙලාවේ කතා කර කර හිටපු දෙයට මේක අදාළ නැහැ. මෙයා වැඩිපුර සල්ලි හොයනවා කියන එක. ඒ හින්දා මෙයාට තරහ යන්නේ. I make more money than you. Excuse me? මොකද්ද ඔහේ කිව්වේ කියන අර්ථයෙන් මෙයා excuse me කියලා ටිකක් වෙනස් විදිහට කියනවා. මේ කියන විදිහනුත් ඕගලන්ට හොයාගන්න පුළුවන් මෙයා තරහෙන් මේක කියන්නේ කියලා. හරි. අංක 6. ඔයා කවුරු හරි එක්ක කතා කර කර ඉන්න අතරේ ඔයාට හදිස්සියේ එතනින් යන්න ඕනේ වුණා. උදාහරණයක් විදිහට ඔයාට කෝල් එකක් කවුරු හරි මේ වෙලාවේ ගන්නවා වෙන්න පුළුවන්. නැත්නම් මොකක් හරි වෙන හදිස්සි වැඩක් මතක් වෙලා වෙන්න පුළුවන්. තව කෙනෙක් එක්ක කතා කරන්න ඔයාට වෙන තැනකට යන්න ඕනේ වෙන්න පුළුවන්. මොකක් හරි හේතුවකට ඔයා කතා කර කර ඉන්න අයව දාලා එතනින් යන්න වෙනවා නම් මෙන්න මේ වෙලාවේදී ඔයාට excuse me කියලා යන්න පුළුවන්. Excuse me. ඔයා වෙන මොකුත් කියන්න අවශ්‍යත් නැහැ. excuse me කියලා ඕගලන්ට පැත්තකට ගිහිල්ලා කෝල් එක ආන්සර් කරන්න පුළුවන්. නැත්නම් ඒ අදාළ වැඩේට යන්න පුළුවන්. මේක ඇත්තටම හදිස්සියේ පොඩි වැඩකට කිටි වෙලාවකට ඒ තැනින් ඉවත් වෙලා එන්න තමයි මේක පාවිච්චි කරන්නේ. එහෙම නැතුව නිකන් අපි කෙනෙක්ගෙන් සමුගන්න අවශ්‍ය නම් goodbye see you later ඔය වගේ දෙයක් කියලා හරි විදිහට සමුගන්න ඕනේ. ඔයාට ඕන නම් මේක නිකන් excuse me කියන්න නැතුව could you excuse me නැත්නම් excuse me for a moment කියලා කියන්න පුළුවන්. නැත්නම් excuse me a moment. මේක තේරුම ටිකක් මොහොතකට ඉඩ දෙන්න. මොහොතක් ඉන්න වගේ තේරුම. ඒ කියන්නේ පොඩි වෙලාවක් මට දෙන්න මං ගිහින් එන්නම් වගේ තේරුමක් මේකේ තියෙනවා. ඉතින් මේ විදිහේ හදිසියකදී වුණත් excuse me කියලා යන එක අර හොඳ සිරිතක් කියන කොටට තමයි වැටෙන්නේ. නැත්නම් ලොකු හදිසියක් නැතත් කෝල් එකක් ගන්න, කෝල් එකක් ආන්සර් කරන්න මෙයාගේ වැඩකට. ඔගොල්ලෝ
කතා කර ඉන්න අයට මුකුත් නොකිය එකපාරටම එතනින් ඉවත් වෙනවා නම් ඒක හොඳ දෙයක් නෙමෙයි. මේකත් අර අපි කෙනෙක් අපිට උදව් කරාම ස්තුතියි නැත්නම් thank you කියලා කියනවා වගේ තවත් හොඳ දෙයක්. මේ වගේ පොඩි දේවල් වලින් ඔයගලන්ට අනිත් අයගේ ප්‍රසාදය දිනා ගන්න පුළුවන්. නැත්නම් අඩුමගානේ අප්‍රසාදයටපත් නොවි ඉන්න පුළුවන්. මේකත් එක්කම තව නිතර පාවිච්චි වෙන එක්ස්ප්‍රෙෂන් එකක් තියෙනවා. if you'll excuse me කියලා. මේ if you'll excuse me කියන භාවිතය ඕගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාට මොකක් හරි වැඩක් තියෙනවා නම් ඒ වැඩෙත් එතන ඉන්න අයට කියලා එතනින් පිට වෙලා ඉන්න. ඔයාලට කරන්න තියෙන්නේ if you'll excuse me කියලා ඊළඟට මේ වැඩේ කියන්න. උදාහරණයක් විදිහට if you'll excuse me I have work to do. මොකද්ද මේකේ තේරුම? I have work to do කියන්නේ මට කරන්න වැඩ තියෙනවා. මේ දෙක එකට කිව්වම if you'll excuse me I have work to do කියලා මේ කියන්නේ මට වැඩ තියෙනවා හින්දා මම දැන් යනවා කියලා මේ සමුදියමක් තමයි ඇත්තටම කරන්නේ. උදාහරණයක් විදිහට මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක බලන්න. Dear friends, if you'll excuse me, I have a lunch with the mayor. දැන් මෙතන මෙයා කියනවා if you'll excuse me I have lunch with the mayor. ඔන්න if තිබ්බයි කියලා මෙතන ඔයගොල්ලෝ රැවටෙන්න එපා. මේක කන්ඩිෂනල් වාක්‍යයක් නෙමෙයි. excuse කළොත් කියලා තේරුමක් නෙමෙයි මේකේ තියෙන්නේ. ඔයාලගෙන් අවසර ඉල්ලීමක් නෙමෙයි මෙතන කරන්නේ. මෙයා නිකම්ම කියනවා මට ලන්ච් ගන්න තියෙනවා මේය එක. මේය කියන්නේ නගරාධිපතිට. ඒතර නගරාධිපතිත් එක්ක මට දවල් කෑම ගන්න තියෙනවා. ඒ හින්දා මම යනවා කියලයි මෙතනින් කියන්නේ මේ සමු ගැනීමක් කරන්නේ. හරි. 7. ඕගොල්ලන්ට excuse me එක but පාවිච්චි කරලා තව කෙනෙක් කියන අදහසකට ඕගොල්ලෝ එකඟ නැති බව කියන්න පුළුවන්. උදාහරණයක් විදිහට හිතන්න කෙනෙක් කියනවා we can make a huge profit by selling oil to Saudi Arabia. සෞදි අරාබියට තෙල් විකුණලා අපිට ලොකු ලාභයක් ගන්න පුළුවන් කියලා ඔන්න කෙනෙක් කියනවා. ඉතින් අපි හිතමු ඔයා මේ සැලැස්මට එකඟ නැහැ. ඔයා හිතන්නේ නැහැ මේක හරියයි කියලා. ඔයාට කියන්න පුළුවන් නිකම්ම ඕන මේ excuse me කතා නැතුව නිකම්ම කියන්න පුළුවන් I don't think this is going to work. මම හිතන්නේ නැහැ මේක හරියයි කියලා. කියන තේරුම මේකේ නෝ. ඒත් මේක පොඩ්ඩක් සැර අඩු කරලා ටිකක් ආචාරශීලී විදිහට ඔයාට polite විදිහට මේ දේ කියන්න පුළුවන්. excuse me but I don't think this is going to work. ඉතින් කෙනෙක් කතා කර ඉන්න අතරතුරේ වුණොත් මේ මැදින් පැනලා ඔයාට මේ එයා කියපු දෙයට විරුද්ධ වෙන්න ඕන නම් ඒ කියපු දෙයට එකඟ නැහැ කියලා ඔයාට කියන්න ඕන නම් මේ excuse me but කියලා ඔයාට අවශ්‍ය දේ කියන්න පුළුවන්. 8. අපි excuse me කියන එක ඇත්තටම සමා වෙන්න කියන අර්ථයෙන්ුත් පාවිච්චි කරනවා. මේක හැබැයි ලොකු වැරදි වලට සමාව ඉල්ලන්න ඔයගොල්ලෝ excuse me කියලා හරියන්නේ නැහැ. ඊටම පොඩි දෙයක්. උදාහරණයක් විදිහට හිතන්න තව කෙනෙක් කතා කර ඉන්න අතර නැත්නම් ඔයා කතා කර ඉන්න අතරේ ඔයාට හාච්චිමක් යනවා. නැත්නම් කැස්සක් එනවා. ඔයාට ඊට පස්සේ කැහැලා ඉවර වෙලා excuse me කියලා කියන්න පුළුවන්. මෙතනින් සමා වෙන්න කියන අර්ථය තමයි එන්නේ. අපිට ඕන මේ excuse me එක for දාලා මොකටද සමාව ඉල්ලන්නේ කියලාත් කියන්න පුළුවන්. උදාහරණයක් විදිහට පරක් වෙලා ආවට සමාව වෙන්න. අපිට මේක කියන්න පුළුවන් excuse me for arriving late. arrive නෙමෙයි arriving for වලට පස්සේ අපි ing form එකෙන් ක්‍රියාපදේ තියෙනවා. excuse me for arriving late. එහෙම නැත්නම් sorry for arriving late නැත්නම් I'm sorry for arriving late කියලා කියන්න පුළුවන්. ඉතින් මේ දෙකේ වෙනසක් තියෙනවද? මේ I'm sorry for arriving late සහ excuse me for arriving late. ඔව් මේ දෙකේ පොඩි වෙනසක් තියෙනවා. මං කිව්වා මේ excuse me කියන එක සමාව ඉල්ලීමේදී පාවිච්චි කරන්නේ පොඩි වරදකට සමාව ඉල්ලන්න කියලා. ඒ කියන්නේ අපි excuse me for arriving late කියලා කිව්වහම මේ පරක් වෙලා පැමිණීමේ පොඩි වැරද්දක් වා ඒක ලොකු වැරද්දක් විදිහට ඔයා දකින්නේ නැහැ. සමහරවිට ඔයාට ඇත්තටම හේතුවක් තියෙන්නේ නැති ප්‍රමාද වෙන්න. වාගේ වරදක් නෙමෙයි වෙන්නත් ඇති. වා ප්‍රමාද වෙච්ච එක. අන්න ඒ වගේ අවස්ථාවක ඔයාට මේ excuse me for arriving late කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ ඕන ඒ ප්‍රමාද වෙන්න හේතුත් ඔයාට දක්වන්න පුළුවන්. අනෙක් අතට I'm sorry for arriving late කිව්වහම මේක ඔයාගේ අතින් සිද්ධ වෙච්ච ලොකු වරදක් විදිහට පිළි අරගෙන සමාව ඉල්ලීමක් තමයි කරන්නේ. හරි. ඉතින් මේ excuse me කියලා කියන්නේ නැතු නිකම්ම excuse කියන වචනේ විතරක් නාම පදයක් සහ ක්‍රියාපදයක් විදිහට පාවිච්චි වෙනවා. මේක පාවිච්චි කරන විදිහ ගැන මේ වැඩසටහනේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් පුරුදු විදිහටම like එකක් දාන්න, වගේම comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒක ඕගොල්ලෝ මට කරන උදව්ව. ඉතින් ස්තුතියි අවසාන වෙනකම් බලපු ඕගොල්ලෝ හැමෝටම
විශේෂම ස්තුතියි channel membersලට. මම තිමිර අංජන මේ හරි ලේසි ඉංග්‍රීසි YouTube channel එක. අපි එහෙනම් තවත් වැඩසටහනකින් හම්බෙමු.